ෆර්නිචර් MD furniture ගන්නව නම් බඩු ඉස්තරම් MD furniture. ඇඟ උඩ පෙපෙන් මැෂින් ගන්න ඒ නන්න. වැඩ කරන හැටි මිලිර ඉගෙන ගන්න. සවිය අපෙන් ඇත දිරිය වඩා ගන්න. සැමටම බුදු සරණයි අපව මතක තියාගන්න. MD furniture MD furniture ගන්නව නම් බඩු විස්තර MD furniture. Hi friends, ඔන්න අදත් ආවා අලුත් වීඩියෝ එකකින්. ඉතින් මේ වීඩියෝ එකේ අයිටම් රාශියක් අරන් ඇවිල්ලා තියෙනවා. මේ වගේ ප්‍රයිස් ගොඩක් අඩු වෙලා තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට මේවා COD ක්‍රමයට මිලදී ගන්නත් පුළුවන්. ඒ කියන්නේ කැෂ් ඔන් ඩෙලිවරි ක්‍රමයට ගෙදරට ආවම මුදල් දීලා මිලදී ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයගොල්ලන්ට මං අද මුලින්ම පෙන්නන්නම් මගේ අයිටම් ටික එකින් එක. අපි පොඩි මෙහෙකින් පටන් ගමු. ඉතින් අර මෙන්න ඇවිල්ලා තියෙනවා ටෙස්ට්, හොඳ ටෙස්ටරයක් යාළුවනේ, හොඳ ජාති ටෙස්ටරයක්. ඉතින් මේක අපිට ඔයගොල්ලන්ට දෙන්න පුළුවන් රුපියල් 190කට. මේක රුපියල් 190කට ඔයගොල්ලන්ට දෙන්න පුළුවන්. මෙන්න ටෙස්ටරේ. ඔන්න හොඳ පැහැදිලිව පේනවා කියලා මං හිතනවා. මේක තමයි ටෙස්ටරේ. ඔන්න මේක අයින් කරමු. 190යි. මෙන්න මේ අයිටම් එක බලමු දැන්. මෙන්න ඇවිල්ලා තියෙනවා යාළුවනේ මල් ඇලැංගි සෙට් එකක්. මේගොල්ලන්ට පේනවා මල් එක තියෙන්නේ මල් ඇලැංගි. මේක රුපියල් 470කට අපිට දෙන්න පුළුවන්. ඉතින් මේකෙම නෝමල් ඇලැංගි එකත් ඇවිල්ලා තියෙනවා අපිට. මේ තියෙන්නේ ඒක. මේකත් රුපියල් 470කට අපිට දෙන්න පුළුවන්. ඔයගොල්ලන්ට COD ක්‍රමයට මිලදී ගන්න පුළුවන්. මේකේ මිලිමීටර් ගානත් ඔයගොල්ලන්ට පේනවා ගහලා තියෙනවා කියලා. මේකෙත් ඒ ආකාරයෙන්ම ගහලා තියෙනවා. ඉතින් යාළුවනේ රුපියල් 470 වෙන්නේ එකක්. ඊළඟට යාළුවනේ අපි බලමු. ඔයගොල්ලන්ට අරන් ඇවිල්ලා තියෙනවා F clamp එක. ඉතින් මේ F clamp එක අඩියක් දිගයි. මේ තියෙන්නේ F clamp එක අපි දුරස් කරන පැත්තට දාලා මේ. මේක දැන් දුරස් වෙන්නේ. ඉතින් මේක අපිට 2 in 1 F clamp එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. මොකද මේ තියෙන්නේ F clamp එක විදිහට තද වෙන විදිහට හයි කරාම එන විදිය මේ. මේ පැත්තට තමයි තද වෙන්නේ. දැන් තද වෙලා තියෙන්නේ යාළුවනේ. ඉතින් මෙතෙන් තමයි බුරුල් කරන්න වෙන්නේ. ඉතින් මෙන්න මේ ආකාරයෙන් මේකත් හදන්න පුළුවන් දුරස් වෙන විදිහට. මෙන්න මේ ඇනේ ගලවලා ඔයාලට මේ පැත්තට දාගන්න තමයි තියෙන්නේ. එච්චරයි. ඉතින් යාළුවනේ මේ එකක් රුපියල් 1250කට දෙන්න පුළුවන්. ඊළඟට යාළුවනේ මෙන්න ඇවිල්ලා තියෙනවා පයිප් ජොයින්ට් කරන අයන්ට සුපිරි භාණ්ඩයක්. පොට සුද්ධ කරගන්න, පොටක් කපා ගන්න, අඟල් භාගෙ සහ තුන් කාලේ බටවල මේකෙන් පුළුවන්. මේ ඉතින් භාගේ තුන් කාලයි. 690කට අපිට දෙන්න පුළුවන් මේක. පොට කපන්න තියෙන ඇතුලේ පොට පිට පොට දෙකම කපන්න පුළුවන්. ඔන්න ඒකත් අයින් කරමු යාළුවනේ. ඊළඟට මෙන්න මේ පයිප් රෙන්ච් එක ඇවිල්ලා තියෙනවා. රුපියල් 1950කට දෙන්න පුළුවන්. පයිප් රෙන්ච් එක සුපිරි භාණ්ඩය යාළුවනේ. ඉතින් තමයි දුරස් කරගන්න ලං කරගන්න තියෙන්නේ. මේක අඟල් 14 දිග මේ වගේ සුපිරි හැන්ඩල් එකකුත් එක්ක ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක රුපියල් කීයකට 1950කට ගන්න පුළුවන්. රුපියල් 1950යි වෙන්නේ. ඔන්න ඒකත් අයින් කරගමු යාළුවනේ අපි. මේ ඔයගොල්ලන්ට ගොඩක් අඩු මුදලට දාලා දෙන ඉඳ පාර බඩු ටික. ඔන්න ඊළඟට යාළුවනේ අපි බලමු මෙන්න මේ ට්‍රයි ස්ක්වයර් එක, ඇඩ්ජස්ටබල් ට්‍රයි ස්ක්වයර්. මේක මෙන්න මේ මෙන්න මේ හැන්ඩල් එක මේක එහෙ මෙහෙ ගෙනියන්න පුළුවන්. මෙන්න මෙතනින් පොඩ්ඩක් බුරුල් කරලා ඊට පස්සේ මේක මෙහෙම අපිට ඕන විදිහකට හදා ගන්න පුළුවන්. මේ අංශක 45 මනින්න, ලෙවල් එක මනින්න, ඒ වගේම වරක්කලයක් විදිහට වුණත් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මේක ගන්න පුළුවන් රුපියල් 950කට. මේක ගන්න පුළුවන් රුපියල් 950කට. නෑ මේකත් අයින් කරමු. ඊළඟට යාළුවනේ මෙන්න කියතක් ඇවිල්ලා තියෙනවා.. ඇමරිකන් කියද ඔයගොල්ලන්ට රුපියල් 850කට දෙන්න පුළුවන්. සුපිරි කියද යාළුවනේ. ඇමරිකන් කියද. ඉතින් ඔන්න වහලවල් එහෙම ගහන අයට සුපිරි මේවා මුවක් තියලා ගන්න පුළුවන් කියත් ආයේ වෙඩි වගේ තමයි කැපෙන්නේ ඊට පස්සේ. ඔන්න රුපියල් 850කට මිලදී ගන්න පුළුවන්. ඊට පස්සේ ඇවිල්ලා තියෙනවා යාළුවනේ 1200කට මෙන්න මේ TAT කියද. ගන්න සුපිරි කියද යාළුවනේ. මේ බලන්න TAT original කීයද? රුපියල් 1200කට මේක දෙන්න පුළුවන්. මේ තියෙන්නේ. මේක අඟල් 20 දිග හොඳේ. මේක 18, මේ මෙන්න මේක 18, මේක 20. ඒ ඔන්න මිලදී ගන්න පුළුවන් 1200යි මේ කීයද? TAT original කීයද? ඔන්න ඒකත් අයින් කරගමු. ඊළඟට යාළුවනේ මෙන්න ඇවිල්ලා තියෙනවා ඇන්ගල් රූලර් 1450කට දෙන්න පුළුවන්. මේ මේකේ සාමාන්‍ය මීටර් සෙන්ටිමීටර් 50ක් දිගයි. මේක නේ. සෙන්ටිමීටර් 50ක් කියන්නේ අඟල් තියෙනවා 20ක්. අඟල් 20ක් දිග මෙන්න මේ ඇන්ගල් රූලර් එක ඔන්න 1450කට ගන්න පුළුවන්. ඕනෑම අංශක ගාණක් මේකෙන් මැන ගන්න පුළුවන්. ලී එක තියෙන අංශක ගාණක් හෝ අපිට කොහේ හරි මිම්මක ගන්න පුළුවන් අංශක ගාණ මේකෙන් මැනගෙන එන්න පුළුවන් විදිහට තමයි මේක හදලා තියෙන්නේ. යාළුවනේ මෙන්න රුපියල් 1450යි. ඊළඟට යාළුවනේ මෙන්න ඇවිල්ලා තියෙනවා හයි ක්වොලිටි ස්ටේපල් ගන් එක. මේකේ පින් ජාති තුනක් ගහන්න පුළුවන්. ඒ වගේම මේකට පින් ජාති තුනක කටු 600ක් එනවා. මේ තියෙන්නේ කටු පෙට්ටිය. ඉතින් මේක රුපියල් 1650කට ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. සුපිරි මිලක් යාළුවනේ. ඉතින් ඔන්න ඕඩර්ස් දාන්න පුළුවන් COD ක්‍රමයට ගෙදර ආවම මුදල් දෙන්න පුළුවන්. ඒකත් අයින් කරමු. ඊට පස්සේ අපි මෙන්න මේ කටු සෙට් එක බලමු. මේ තියෙන්නේ ෆ්ලැට් ඩ්‍රිල් බිට් සෙට් එකක් මේ තියෙන්නේ. මේක ඔයගොල්ලන්ට රුපියල් 790කට ගන්න පුළුවන්. මේක මිලිමීටර් ගාන ගහලා තියෙනවා 10. 10 කියන්නේ නූල් 3. මේක අඟල් භාගේ එහෙම. මේක නූල් 5 වගේ. මේක තුන් කාල. මේක නූල් 7, නූල් 7 හතර කිට්ටු වෙන්න මේක අඟල. ඉතින් ඒ වගේ මේ තියෙන්නේ ගහලා සයිස් ඔක්කොම විස්තරෙත් එක්කම 790කට ගන්න පුළුවන් කොහොම හරි මේ කටු සෙට් එක කටු හයක් තියෙනවා. ඊළඟට යාළුවනේ මෙන්න 590කට ගන්න පුළුවන් මෙන්න මේ කටු සෙට් එක. මේකේ කටු 13ක් තියෙනවා. 3යි 6යි 9යි 9 4යි 13යි. කටු 13ක් තියෙනවා 590කට ගන්න පුළුවන්. ඊළඟට යාළුවනේ මෙන්න ඇවිල්ලා තියෙනවා ස්ක්‍රූ බිට් සෙට් එකක්. ආයේ සුපිරි ස්ක්‍රූ බිට් සෙට් එක යාළුවනේ රුපියල් 790කට ගන්න පුළුවන් ඔයගොල්ලන්ට මේ හයි ක්වොලිටි ස්ක්‍රූ බිට් සෙට් එකක්. ඉතින් පොඩි එකේ ඉඳන් සෑහෙන දිගක මේ තියෙන අඟල් 6කට වඩා දිගයි මේ මෙන්න මේක. ඉතින් ඔයගොල්ලන්ට මේක පේනවා දැන් කෑලි 7ක් තියෙනවයි කියලා. මේ කූරෙන් තව දික් කරගන්නත් පුළුවන් අපිට. ඉතින් මේක රුපියල් 790කට දෙනවා. ඔන්න. ඊළඟට යාළුවනේ මෙන්න ජී කරාම ඇවිල්ලා තියෙනවා. ජී කරාමයක් ඔයගොල්ලන්ට රුපියල් 700කට දෙන්න පුළුවන් මෙන්න මේ ජී කරාමය. මේකේ අඟල් 3 ජී කරාමයක්. එමට මේ හයි ක්වොලිටි ජී කරාමයක් යාළුවනේ. ඒක නිසා තමයි මේක මේ රුපියල් 700ක් වෙන්නේ. ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම අඟල් 4 ඔයගොල්ලන්ට රුපියල් 850කට ගන්න පුළුවන්. ඉතින් සමහරු කියනවා අඟලකට ඔච්චර වැඩි කරනවද කියලා. අඟල වැඩි වෙනවත් සමගම මේකේ මේ පළලේ ප්‍රමාණය පවා වැඩි වෙනවා. ඒකයි මේ 150කින් වැඩි වෙන්නේ ඒකයි. මේ ඔයගොල්ලන්ට පේනවා ඇති මේ හතර එකේ පළල වැඩි, මේකේ හතර එකේ මේ තුනේ එකේ පළල අඩුයි. දිග වැඩි වෙනවත් සමගම පළලත් වැඩි වෙනවා. ඒකයි ගාන 150කින් වැඩි වෙන්නේ. ඔන්න මේකත් අයින් කරමු. ඊළඟට යාළුවනේ ඔන්න වඩු වැඩ කරන අයට, මේසන් වැඩ කරන අයට, ස්ටීල් වැඩ කරන අයට, තුනම කලවමේ කරන අයටත් සුපිරි ඩ්‍රිල් බිට් සෙට් එකක් ඇවිල්ලා තියෙනවා. මේකෙන් අපිට ස්ටීල් තහඩු වගේ දේවල් විද ගන්න පුළුවන්. මේකෙන් බිත්තිය විද ගන්න පුළුවන්. මේකේ ලීය විද ගන්න පුළුවන්. මේ සෙන්ටර් කටු ඇවිල්ලා තින්නේ සෑහෙන්න වටිනවා සෙන්ටර් කටු වඩු වැඩ කරන කෙනෙක්ට. ඉතින් මමත් වඩු වැඩ කරන හින්දා මං දන්නවා ඒ ගැන. ඉතින් ඔන්න මේක අපිට ගන්න පුළුවන් රුපියල් 990කට ඔයගොල්ලන්ට දෙන්න පුළුවන්. මේ කටු සෙට් එක. මේ කටු 16ක් තියෙනවා. ඊළඟට යාළුවනේ. මෙන්න මේ මන්නේ ඇවිල්ලා තියෙනවා. රුපියල් 990කට දෙන්න පුළුවන් මෙන්න මේ 995කට දෙන්න පුළුවන් මෙන්න මේ මන්නේ. 3 in 1 මන්නයක්. මොකද මේකේ කපන්න පුළුවන්. ඒ වගේම මේ ඇන ගලවන්න පුළුවන් ඔප්ෂන් දීලා තියෙනවා අපිට. ඒ වගේම අපිට ටොනික් පියන් කඩන්න ඔප්ෂන් එකකුත් මෙතන දීලා තියෙනවා. ඉතින් මේ 3 in 1 පිහිය රුපියල් 995කට ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ගෙදරටම ගෙන්නනවා මේ හැම එකටම අවම ගාස්තුව 450. 450 ඉඳන් කිලෝ එකකට තමයි 100 ගානේ වැඩි වෙන්නේ. ඉතින් මෙන්න මේ මන්නේ අපිට දෙන්න පුළුවන් ඔයගොල්ලන්ට රුපියල් 995කට. මේකත් අපි අයින් කරමු යාළුවනේ. හරි යාළුවනේ, අපි ඊළඟට බලමු මෙන්න මේ ඩ්‍රිල් බිට් සෙට් එක. ඉතින් මෙන්න මේ ඩ්‍රිල් බිට් සෙට් එකේ ඇවිල්ලා තියෙනවා ඔයගොල්ලන්ට පේනවා කටින් ඩ්‍රිල් බිට් තුනක් 1 2 3යි, ස්ටෙප් ඩ්‍රිල් බිට් තුනකුත් 1 2 3යි. මේ කටු හයම රුපියල් 1650කට අපිට දෙන්න පුළුවන්. මෙන්න මේ ආකාරයෙන් තමයි ඔයගොල්ලන්ට බොක්ස් එක පේන්නේ. ඉතින් යාළුවනේ ඔන්න මේකත් අයින් කරමු රුපියල් 1650යි. යාළුවනේ මෙන්න ඒකට ඒ කටු හයට අමතරව තව සෙන්ටර් පංච් එකක් ලැබෙනවා. ඉතින් මේකත් සමග මේ සෙට් එකම රුපියල් 1950කට අපිට දෙන්න පුළුවන්. රුපියල් 1950යි වෙන්නේ. මෙන්න මේ කටු හතම ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඊළඟට යාළුවනේ අපි මැෂින් වලට යන්න ඉස්සෙල්ලා මෙන්න මේ දෙයත් බලමු. ඔටෝ ඩාර්ක්නර් වෙල්ඩින්, මේ වෙල්ඩින් ගොගල්ස් දෙකක් මේකේ තියෙන්නේ. ඒ කියන්නේ අපි ප්ලාන්ට් එකෙන් පාස් වෙද්දි ආක් එක වදින්න නැති වෙන්න තමයි මේක යූස් කරන්නේ. මේක ලයිට් එළිය වැඩි අවස්ථාවේදී මේකේ ඩාර්ක් වෙලා තමයි පේන්නේ. යාළුවනේ මෙන්න මේක රුපියල් 1450කට ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඒකෙම ඔන්න මාස්ක් එක ඇවිල්ලා තියෙනවා. වෙල්ඩින් මාස්ක් එක. මෙන්න මේ ආකාරයෙන් තමයි ඒක එන්නේ. 2250ක් වෙනවා මේක. ඔයගොල්ලන්ට පේනවා. ඔටෝමැටික් ඩිමින් වෙල්ඩින් මාස්ක්. ඉතින් 2250කට මේක ගන්න පුළුවන්. හරි යාළුවනේ ඊළඟට මැෂින් බලන්න ඉස්සෙල්ලා තව එකක් තියෙනවා. 2250කට මෙන්න මේ ඕරින් සෙට් එක ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේකේ. සෑහෙන ඕරින් ප්‍රමාණයක් තියෙනවා යාළුවනේ. මේ 400 ගාණක් තියෙනවා ඕරින්ග්ස්. ඔයගොල්ලන්ට පේනවා සයිස් වලින් හැම සයිස් එකම වගේ තියෙනවා. පොඩිම එක පවා තියෙනවා මේ. මේක රුපියල් 2550කට ගන්න පුළුවන්. ඔන්න වැඩ කරන අයට පට්ට වටි මේක. මේ ඕරින් සෙට් එක පට්ට වටිනවා. කඩේකට වුණත් තිබ්බොත් පාඩු නෑ. මොකද මේකක් සෑහෙන ප්‍රමාණ ගාණක් වෙනවා මේ තනි කෑල්ලක් ගන්න ගියොත්. ඊට පස්සේ යාළුවනේ අපි ඔන්න මැෂින් වලට එමු. මෙන්න මේ මැෂින් එක අපිට ආය ඇවිල්ලා තියෙනවා. MT 954. මේක රුපියල් 4800කට අපිට දෙන්න පුළුවන්. හතර හතරහමාර යන දෙකම අපි ගාව තියෙනවා. මේ තියෙන මැෂින් එක. ඉතින් මේකට යාළුවනේ ලැබෙනවා අපිට මෙන්න මේ අයිටම් ටික. ගාඩ් එක ලැබෙනවා, හැන්ඩල් එක ලැබෙනවා, කී එක ලැබෙනවා. ගාඩ් එක ලැබෙනවා, හැන්ඩල් එක ලැබෙනවා, කී එක ලැබෙනවා. මේ මැෂින් එක ලැබෙනවා. ඉතින් මේක රුපියල් 4800කට ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. COD ක්‍රමය හරහා ගෙදරටම ගෙන්න ගන්නත් පුළුවන්. ගෙදරක වැඩකට සුපිරි මේක. ආයෙ හොඳට පාවිච්චි කරන්න පුළුවන් මැෂින් එකක්. මේකත් අයින් කරමු. 4800යි වෙන්නේ. හරි යාළුවනේ ඊළඟට ඔන්න ඇවිල්ලා තියෙනවා අඟල් 4 චේන්සෝ එක තනි බැටරිය එන්නේ. ඒ වගේම අඟල් 4යි මේකේ තලයේ වැඩක් කරගන්න පුළුවන් යාළුවනේ. මොකද මං අපේ ගහක අතු ඔක්කොම කපලා දැම්මා. මල්ලිනි අතු, වෙල්ලාත අතු, ඒ වගේම කොට්ටම්බ අතු, කැන්ද අතු එහෙම කපන්න සුපිරි භාණ්ඩයක්. දොරමිටුවල් වල වෙල්ලාත කපන්න එහෙම. එක බැටරියයි එන්නේ යාළුවනේ මැෂින් එකත් සමග. ඉතින් මැෂින් එක යාළුවා මම මීට ඉස්සෙල්ලා පෙන්නලා තියෙනවා මේ මැෂින් එකම. ඉතින් ඔයගොල්ලෝ දැකලා හොඳට හුරු ඇති. මේක නෑ නැවත රීස්ටොක් වෙලා තියෙනවා මැෂින් එක. ඒකයි මම පෙන්නන්නේ. රුපියල් 3800යි වෙන්නේ. නෑ යාළුවනේ බැටරිය සමග අඟල් 4 චේන් සෝ එක. ඊළඟට යාළුවනේ මෙන්න මේ කෝනර් ක්ලෑම්ප් එක ඇවිල්ලා තියෙනවා. අපි ඒක පෙන්නමු. කෝනර් ක්ලෑම්ප් එක ඇවිල්ලා තියෙනවා ඔයගොල්ලන්ට දෙන්න පුළුවන් 2450කට කෝනර් ක්ලෑම්ප් එක. මේ තියෙන්නේ භාණ්ඩේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මේක මේ අපිට මුල්ලක මෙහෙම පටි දෙකක් හරි අපිට ජොයින් කරන්න ඕන කියමු. මෙහෙම මුල්ලට පටි දෙක ඔහොම තිබ්බා අංශක 90ට. එතකොට මේකෙන් තද කරන්න පුළුවන්. මෙන්න මේ ආකාරයෙන් අංශක 90ට තද කරන්න පුළුවන්. පටි දෙක ඔහොම තද කරන්න පුළුවන්. ඉතින් මේක ඒකට තමයි ප්‍රයෝජනවත් වෙන්නේ. ඉතින් මේක අපි දෙන්න පුළුවන් 2450කට. මෙන්න හොඳටම හදලා තියෙන්නේ යාළුවනේ ආයේ කිසිම අඩුපාඩුවක් නැහැ. ඒ කියන්නේ හොඳ හයියටම තියෙනවා බඩු. යාළුවනේ ඒකත් අපි අයින් කරමු. ඊළඟට යාළුවනේ මෙන්න ඇවිල්ලා තියෙනවා ලිඩෝ හැමර් ඩ්‍රිල් එක 4800කට ඔයගොල්ලන්ට දෙන්න පුළුවන්. මෙන්න මේ බොක්ස් එකේ එන්නේ මේ එන්න අයිටම් ටිකත් බලමු අපි. හැන්ඩල් එක ඇවිල්ලා තියෙනවා යාළුවනේ. ඩ්‍රිල් එක, හැන්ඩල් එක. අමතර බ්‍රෂ් පහ ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙන්න අමතර බ්‍රෂ් ජෝඩුව, මැනුවල් එක, කී එක, ලිමිට් කූර, හැන්ඩල් එක, ඩ්‍රිල් එක මේ තියෙන්නේ. ලිඩෝ වර්ගයේ ඩ්‍රිල් එක. හැමර් තියෙනවා. මේ තියෙන්නේ හැමර් තියෙනවා මේකේ ඉම්පැක්ට් ඩ්‍රිල් එකක්. 750යි what millimetre 13 චක් එක. What 220 230 අතර වැඩ කරනවා. මේකේ ස්පීඩ් එක මිනිත්තුවට වට 2600යි. ඉතින් මේ තියෙන චක් එක මිලිමීටර් 13. ඒ කියන්නේ අඟල් භාගෙ චක් එක. අඟල් භාගෙ කටු දාන්න පුළුවන්. රිවර්ස් ෆෝවර්ඩ් තියෙනවා. ස්පීඩ් කන්ට්‍රෝල් ස්විච් එකක් තියෙනවා. මෙතන ස්පීඩ් කන්ට්‍රෝල් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතනින් තමයි හැම මේ නෝමල්ද හැමර්ද කියලා තෝරන්නේ. මෙන්න මෙතනින් මේ දෙපැත්තෙන්ම ඔබන්න තියෙන්නේ මේ. මේ පැත්තට මෙහෙම ඔබලා තිබ්බොත් හැමර්. ඉතින් ඔන්න ඔය තමයි මේ ඩ්‍රිල් එකේ කතන්දරේ. අපි ඔන්න මේකත් දාගමු ඇතුළට. ඒකත් අයින් කරලා යාළුවනේ ඊළඟට මෙන්න ඇවිල්ලා තියෙනවා. මිනි ඇන්ගල් ග්‍රයින්ඩර් එක. මේකේ යාළුවනේ චාර්ජරේ බැටරි දෙක මෙන්න මේ එක කටින් වීල් එකකුත් මෙන්න මේ මැෂින් එකත් ලැබෙනවා. ඉතින් මේක සුපිරියටම වැඩ යාළුවනේ. මේ මං ගිය පාරක පෙන්නුවා මේකෙන් වැඩ කරන විදිහ ඔයගොල්ලන්ට. නෑ. යාළුවනේ මේක ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. මිලදී ගන්න පුළුවන්. මේ ඔයගොල්ලෝ මැසේජ් එකක් දාන්න ඕනේ මට WhatsApp හරහා. මං උඩ දාලා තියෙන WhatsApp නම්බරේ ඒ ඔක්කොම විස්තරේ දාලා තිනවා. ඉතින් කෝල්ස් නම් ගන්න එපා යාළුවනේ. ආන්සර් කරන්න බැරි වෙයි. ඉතින් ආන්සර් කරන්න බැරි වුණාට තරහ වෙන්න එපා. මේ කෝල්ස් වලට සමහරක් වෙලාවට ආන්සර් කරන්න බැරි වෙනවා මට. ඉතින් මේකත් අයින් කරමු යාළුවනේ. ඊට පස්සේ යාළුවනේ අන්තිම වශයෙන් පෙන්වන්න තියෙන්නේ මෙන්න මේ මැෂින් එක තමයි. ලීෆ් බ්ලෝවර් එක ඇවිල්ලා තියෙනවා රුපියල් 3800ට. පට්ට මේ ප්‍රෙෂර් එකක් තියෙන මේකේ හොඳට හොඳ යාළුවනේ භාණ්ඩේ. ඔන්න චාර්ජර් එක තියෙනවා. බැටරියක් තියෙන තනි බැටරිය එන්නේ. ඔන්න මැෂින් එක. ඉතින් ඔන්න අපි දැන් මේක පොඩ්ඩක් ඔන් කරලා බලමු. මෙහෙම තමයි ඔයගොල්ලන්ට පේන්නේ. ඔන්න. හරි යාළුවනේ ඔන්න. ඔන්න බලන්න. මාර ප්‍රෙෂර් එකක් තියෙන්නේ. මාර ප්‍රෙෂර් එකක් තියෙනවා.. යාළුවනේ ඔන්න මිලදී ගන්න පුළුවන්. රුපියල් 3800යි වෙන්නේ. ඉතින් මං කතා කරලා කියන්න දෙයක් නෑ. ඔයගොල්ලෝ දැක්කා මේ චාජරේ පවා එහෙට වෙනවා ලං කරන්නෙත් නැතුව. මේක ලං කරන්නෙත් නැතුවම මේ චාජරේ පවා දුර ඉඳන්ම අපිට තල්ලු කරන්න පුළුවන්. ඉතින් මේක ලීෆ් බ්ලෝවර් කියන්නේ මේක බිම වැටලා තියෙන කොළ කෑලි ඒ වගේ දේවල් මේකෙන් ඔයගොල්ලන්ට තල්ලු කරලා එළියකට දාගන්න පුළුවන්. එක තැනකට දාගන්න පුළුවන්. ඉතින් ඔන්න රුපියල් 3800යි මේක වෙන්නේ. මෙන්න මේ බොක්ස් එකේ එන්නේ. ඔන්න අවසාන වශයෙන් මේ පෙන්වන්න තියෙන එක තමයි මේක. අපි එහෙනම් යාළුවනේ මේ වීඩියෝ එකෙන් සමුගන්න ළඟයි. ඔයගොල්ලෝ සියලු දෙනාටම මේ බුදු සරණයි, ජේසු පිහිටයි ජය වේවා. ඒ වගේම තව එක කාරණයක් කියන්නම්. පුළුවන් නම් සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා යන්න. ඔයගොල්ලන් සබ්ස්ක්‍රයිබ් කිරීම මට වටිනවා. මොකද මට මේ මගේ ටාගට් එක තියෙන්නේ සබ්ස්ක්‍රයිබ්ස් 10,000. ඉතින් යාළුවනේ පුළුවන් නම් සබ්ස්ක්‍රයිබ් පාරක් දාගෙනම යන්න. වීඩියෝ එක අන්තිම වෙනකම් බැලුවා නම් ඔයගොල්ලෝ සුපිරි වැඩකාරයෙක්. මේ මැෂින් සම්බන්ධව හොයනවා කියන්නේ ඔයගොල්ලෝ සුපිරි වැඩකාරයෝ තමයි. ඉතින් එහෙනම් මුස්සන්න ජේසු පිහිටයි ජය වේවා. ආයෙත් කිව්වා අපි ගියා.